අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඇඟේ ගල්වන සුවඳ සබන් හදන විදිහ. ගොඩාක් අය මගෙන් අහලා තියෙනවා සුවඳ සබන් හදන විදිය කොහොමද කියලා. ඔයාලා මේ හදන වීඩියෝ එක බැලුවට පස්සේ ඔයාලට පුළුවන් සබන් කෑලි හදාගෙන පාවිච්චි කරන්න වගේම ව්‍යාපාරයක් විදිහටත් කරගෙන යන්න. හැබැයි ඉතින් ඇඟේ ගල්වන සබන් කෑල්ලක් හැදුවට පස්සේ අපිට ඒක විකුණ ගන්න ඕන නම් SLS ප්‍රමිති සහතිකේ ගන්න ඕන වෙනවා. දැන් ලේසියෙන් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. නිෂ්පාදන ආයතනවල වේදින් බාර් කියලා තමයි මේ සබන් විකුණන්න යන්නේ. ගේ ගන්න සබන් කෑල්ලකට TFM අගය 76ට වැඩි වෙන්න ඕනේ. අපි ගන්න ලයිව් බොයි සබන් කෑල්ලක TFM අගය වෙන්නේ 60යි. ඒ කියන්නේ 160ක් TFM අගයක් තියෙනවා. ඉතින් මේ වගේ තත්ත්වයක තියෙද්දි මෙයාලා කොහොමද බලයි සබන් කියලා මේවා පාවිච්චියට ගන්න විකුණන්නේ? මේගොල්ලෝ සබන් කියලා මේවා විකුණන්නේ නේ. මේවෙන් ලියලා තියෙන සබන් කියලා නෙමෙයි වේදින් බාර් කියලා. ඔයාලා සබන් කෑල්ලක් අරගෙන හරියටම බලන්න. පිට කවරේ ලියලා තියෙන දේවල්. මේවා සබන් කියලා විකුණන්නේ නෑ වේදින් බාර් කියලා විකුණන්නේ. එතකොට TFM මගේ අඩු වුණාට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඔයාලා බලන්න ඇති මේ TFM මගේ මේගොල්ලන්ට හරියටම හදාගන්න බැරියයි කියලා. අපි ගෙදර සබන් හදනවා වගේ නෙමෙයි මේගොල්ලෝ මහා පරිමාණයෙන් ලාභ ලබන තමයි මේවා හදන්නේ. විස සහිත රසායනික ද්‍රව්‍ය දාලා. SDBC කියන සෝඩියම් ඩෙඩිසින් බෙන්සීන් සල්ෆරේට් කියන වර්ගය තමයි මේගොල්ලෝ වැඩියෙන් පාවිච්චි කරන්නේ. විදේශීය රටවල මේවා මහා පරිමාණයෙන් පාවිච්චි කරන්නේ සේදුම් කාරක කුඩු හදන්න. ඒත් ඉතින් අපේ අවාසනාවට අපේ රටේ මේවා යොදන්නේ අපි ගන්න සබන් වලට. මේවා ගෑවට පස්සේ අපේ ඇස් පෙනීම දුර්වල වෙනවා, රෑෂ් වැනි තත්ත්වයන් නැති වෙනවා. අද මම වීඩියෝ එකෙන් කියා දෙන්න යන්නේ හරි ප්‍රමිතියට සබන් කෑල්ලක් හදාගන්න විදිහ. අපි බලමු මේකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඔයාලා මුලින්ම මේකට ගන්න පොල් තෙල් ලීටර භාගය. ග්‍රේඩ් 1 ග්‍රේඩ් 2 කියන වර්ග වලින් තමයි මේ පොල් තෙල් ගන්න ඕනේ. ඊළඟට ඔයාලා ගන්න කෝස්ටික් සෝඩා ග්‍රෑම් 125. සෝඩා ඇස් ලයිට්. ඒ කියන්නේ මුසින් සෝඩා ග්‍රෑම් 62.5කට අවශ්‍ය වෙනවා. මේවා හරියටම කිරා ගන්න ඉලෙක්ට්‍රික් තරාදියක් නම් ඔයාලා ගන්නම වෙනවා. තව ඔයාලා ගන්න සෝඩියම් සල්ෆේට් ග්‍රෑම් 100ක්. SLS ග්‍රෑම් 50කුත් මේ සඳහා ගන්න ඕනේ. චයිනා ක්ලේ කියලා හඳුන්වන කෙවුලින් ග්‍රෑම් 50කුත් ඕනේ. සෝඩියම් සිලිකේට් ග්‍රෑම් 50කුත් අවශ්‍ය වෙනවා. විටමින් E ඔයිල් මිලිලිටර් 20කුත් ගන්න ඕනේ. තව ඔයාලට ඕනේ ග්ලිසරින් මිලිලිටර් 50ක්. දැන් ඔන්න මේ ඔයාලා හදන සබන් කෑල්ල සුවඳවත් වෙන්න ඔයාලට පුළුවන් පර්ෆියුම් එකක් මිලිලිටර් 20ක පමණ ප්‍රමාණයක් ලබා ගන්න. මේකට ඉතින් ඔයාලා කලර් එකක් පාවිච්චි කරන්න ඕනේ. මේක බේබි සබන් කෑල්ලක් වගේ සුදු පාට සබන් එකක්. ඔයාලට මේ වගේ බේබි සබන් කෑල්ලක් වගේ කියලා හිතලා පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් අපි බලමු මේ සබන් කෑල්ල හදාගන්න විදිහ. මුලින්ම ඔයාලා ගෙනාපු කෝස්ටික් සෝඩා ග්‍රෑම් 125 වතුර මිලිලිටර් 375ක දිය කරලා පැය 48ක් පුරා තියන්න ඕනේ. මේ කෝස්ටික් සෝඩා ද්‍රාවණය හොඳින් දිය කරගෙන තමයි මේ විදිහට තියන්න ඕනේ. ඊළඟට ඔයාලා ගන්න ඕනේ SLS ග්‍රෑම් 50. ඔන්න දැන් ඔයාලට තියෙන්නේ SLS ග්‍රෑම් 50 වතුර මිලිලිටර් 375ක දිය කරලා පැය 24ක් තියාගන්න. දැන් ඉතින් ඔයාලට තේරුණා මේක හදන්න දවස් 2කට ඉස්සෙල්ලා පටන් ගන්න ඕනේ කියලා. ඒ කියන්නේ පැය 48කට ඉස්සෙල්ලා කෝස්ටික් සෝඩා එක දිය කරගන්න ඕනේ. ඊළඟට පැය 24කට ඉස්සෙල්ලා SLS එක දිය කරගන්න ඕනේ. මේක දිය කරගන්න ලින් වතුර වලින්. දවස් 2කට පස්සේ තමයි මේක හදන්න පටන් ගන්න. කෝස්ටික් සෝඩා දිය කරපු වෙලාවෙ ඉඳලා පැය 48කට පස්සේ ඔයාලා මේක පටන් ගන්න ඕනේ. මුලින්ම කෝස්ටික් සෝඩා මිලිලිටර් 300ක් මැනගෙන භාජනයකට දාගන්න. මේ වෙලාවේදී ඔයාලා හරියටම මැනගෙන මේ ප්‍රමාණවල ප්ලාස්ටික් භාජනයකට දාගන්න. මේවා හරි විදිහට හදාගත්තට පස්සේ සබන් හයියට හැදෙනවා. සබන් හයිය නැහැ කියලා හැමතිස්සෙම කියන ඉඳ තමයි මේ වගේ රෙසිපි එකක් ගෙනාවේ. දැන් අපි මේ කෝස්ටික් සෝඩා එකට සෝඩා ඇස් ලයිට් එක දාගන්න ඕනේ. ඒක දාලා හොඳින් කලවම් කරගන්න. මේක හොඳට කලවම් කළාට පස්සේ ඕගොල්ලෝ SLS ද්‍රාවණයේ මිලිලිටර් 250ක ප්‍රමාණයක් මේකට දාගන්න ඕනේ. මේවා හරියටම මැනගෙන දාගන්න ඕනේ. ඔයාලා SLS ද්‍රාවණය මුලින් පැය 24කට ඉස්සෙල්ලා හැදුවා. ඉතින් ඒ ද්‍රාවණයෙන් තමයි මිලිලිටර් 250ක් මේකට දාගන්න ඕනේ. ඔයාලට මම SLS කියන්නේ මොනවද කියලා වීඩියෝ එක සඳහන් කරලා තියෙනවා. ඔයාලා ඒ ගැන දැනුවත් වෙන්න. SLS කියන්නේ මොනවද කියලා ඔයාලට ඊළඟට මතක ගන්න පුළුවන්. ඉතින් මේකට දැම්මට පස්සේ හොඳට මේක කලවම් කරගන්න අවශ්‍ය වෙනවා.
ඊළඟට ඔයාලා ගිරපු චයින ක්ලේ ටික අරගෙන මේකට දාගන්න ඕනේ. චයින ක්ලේ මැනලා හරියටම ග්‍රෑම් 50ක් දාගන්න. මේ අවස්ථාවේදී ඔයාලා සෝඩියම් සල්ෆේට් ටිකක් දාගෙන හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ චයින ක්ලේ කියලා හඳුන්වන්නේ සුදු පාට කුඩු වර්ගයක්. මේක සාමාන්‍යයෙන් පිලර් එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. මේක චීනෙන් ගේන මැටි විශේෂයක් වෙනවා. මේවා පෝසිලෙන් නිෂ්පාදනයට බහුල වශයෙන් යොදා ගන්න ද්‍රව්‍යයක්. මේ චයින ක්ලේ එක ඖෂධ වලටත් භාවිතා කරනවා. ඔයාලට සබන් නිෂ්පාදනයේ මේවා යොදාගත්තට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඊළඟට ඔයාලා කරන්න ඕනේ ගෙනාපු පොල් තෙල් ලීටර් භාගෙ භාජනයකට දාලා රත් කරගන්න එක. ඉතින් මේක ගොඩාක් රත් කරන්න එපා. අතේ ඇඟිලි දාලා රත් වෙනකොට ගන්න ඕනේ. ඒ කියන්නේ සෙල්සියස් අංශක 50ක 60ක ප්‍රමාණයට රත් වුණාම ඇති. මේක ලිපෙන් බාගෙන ඊට පස්සේ ඔයාලගේ මේ භාජනයට කලවම් කරන්න ඕනේ. මේක නිමෙනකල් තියෙන්න එපා. ඒ වෙලාවෙදිම මේක බාලා මේ භාජනයට දාන්න ඕනේ. දැන් ඔයාලා මේ මිශ්‍රණ දෙක එකට එකතු වෙනකල් හොඳින් කලවම් කරගන්න ඕනේ. මේකේ වැදගත්ම කොටස තමයි මේ අවස්ථාවේදී මේක හොඳින් මිශ්‍ර කරන එක. ඉතින් ඔයාලට මික්සර් එකකින් කලවම් කරනවා නම් මේ දේවල් විනාඩි 10ක පමණ වෙලාවකට කරගන්න පුළුවන්. ඔයාලා අතින් මේක කලවම් කරනවා නම් මේ ක්‍රියාවලිය දිගටම සිදු කරන්න ඔයාලට සබන් හදලා ඉවර වෙන්න පැය භාගයක පමණ වෙලාවක් යනවා. ඕනේ ඉතින් මේ සබන් කැලට ගොඩාක් පිලර් දාලා හදලා තියෙන හින්දා මේ සබන් කැල හයියට තියෙනවා. ඔයාලා මගෙන් ප්‍රශ්න අහලා තිබුණා සබන් කැලි හයි වෙන්නේ නැහැ කියලා. ඒකට උත්තරයක් විදිහට තමයි මේ සබන් හයි වෙන්න පිලර් දාලා තියෙන්නේ. දැන් ඉතින් ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැති වෙන්න සබන් කැල හදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. දැන් හොඳින් මේක කලවම් වුණාට පස්සේ ඔයාලා සෝඩියම් සිලිකේට් ටික මේකට දාගන්න. දාගෙන ආයෙත් පාරක් හොඳට කලවම් කරගන්න ඕනේ. මේ සෝඩියම් සිලිකේට් අපි යොදාගන්නේ සබන් වල පෙනෙන්න. ඔයාලා දන්නවා සබන් හදපු හින්දා ගිය පාරත් මම කියා දුන්නා සෝඩියම් සිලිකේට් යොදාගන්න කියලා සබන් වල පෙනෙන්න. පොඩි පොඩි පෙන වර්ග ඉන්නේ මේ සෝඩියම් සිලිකේට් හින්දා. දැන් ඔයාලා ගෙනාපු විටමින් E ඔයිල් ටිකත් මේකට දාගන්න. දාගෙන නැවත වතාවක් ඔයාලා හොඳින් මේක කලවම් කරගන්න ඕනේ. සමට ඉතාමත් ගුණ දෙන විටමින් එකක් තමයි මේ විටමින් E ඔයිල් කියලා හඳුන්වන්නේ. ඉතින් හැම ආරක්ෂා කරන ඔයිල් එකක් විදිහට අපි මේක පාවිච්චි කරනවා. ඒ වගේම මේකට ඊළඟට දාගන්න ඕනේ ග්ලිසරින්. ග්ලිසරින් කියන්නේ ඉතාමත් වටිනා දෙයක්. හැමේ රෑෂ් වෙන තත්ත්වයන් හැමේ වියලි භාවය නැති කරනවා මේ ග්ලිසරින් වලින්. ඒ වගේම හරි විදිහට හැමේ තෙතමනේ ආරක්ෂා කරන්න තමයි මේ ග්ලිසරින් වගේ දෙයක් මේ සබන් කැලට අපි යොදාගත්තේ. ඔයාලට බය නැතුව බේබි සබන් කැලක් විදිහට මේ සබන් කැල පාවිච්චි කරන්න පුළුවන්. ඕන මේ අවස්ථාවේදී ඔයාලට පුළුවන් නැවුම් සුවඳක් දෙන පර්ෆියුම් වර්ගයක් එකතු කරගන්න. බින්දු කිහිපයක් එකතු කරලා පස්සේ මේක ගොඩාක් සුවඳ හමනවා. ඒ වගේම තමයි කැමති නම් කලර් වර්ගයක් එකතු කරගන්නත් පුළුවන්. දැන් ඔයාලට තියෙන්නේ වලගේ සිලිකන් අච්චු වලට මේ සබන් මිශ්‍රණය දාගන්න එක. මේ සිලිකන් අච්චු වලට දැම්මට පස්සේ මේවා ගලව ගන්න ලේසි. ඉතින් ඔයාලා මේ වගේ සිලිකන් අච්චු වලට දාලා දවස් 3-4ක් ගියාට පස්සේ මේවා අනිත් පැත්තට ගලව ගන්න. ඒත් ඉතින් ඔයාලා මේක දවස් 3-4න් පාවිච්චි කරන්න එපා. මාසයක් යනකල් මේක කියෝ වෙන්න තියන්න ඕනේ.